Hello everyone, welcome to the program Short but Sweet. අද පාඩමින් මම වාට කියලා දෙන්නේ අපි හැමෝම දන්න තවත් එක ෆ්‍රේස් එකක් කොහොමද එදිනදා කතා බහේදී භාවිතා කරන්න කියලා. As soon as possible. As soon as possible. හැකි විගස. හැකි ඉක්මනින්. ඉස්සරලාම මේ ෆ්‍රේස් එක හොඳින් පාඩම් කරගෙන දැනට අපි දන්න නීති යටතේ දැනට අපි දන්න ඉංග්‍රීසි ව්‍යාකරණ එහෙම නැත්නම් ඉංග්‍රීසි වාක්‍ය රටා භාවිතා කරමින් වාක්‍ය නිර්මාණය කරගන්න ඕනේ. ඒත් එක්කම අර මම මුලින් කියපු as soon as possible ඊට එකතු කරගෙන වඩාත් අර්ථාන්විත වාක්‍ය නිර්මාණය කරගන්න ඕනේ. Okay, let's see how to use this phrase in meaningful sentences. We need to know your decision. අපිට දැනගන්න අවශ්‍යයි ඔබේ තීරණය. We need to know your decision as soon as possible. හැකි විගස, හැකි ඉක්මනින්. අපිට ඔබේ තීරණය දැනගන්න අවශ්‍යයි හැකි විගස. We need to know your decision as soon as possible. Don't worry, I'll come to see you as soon as possible. No worries, I'll come to see you as soon as possible. කනගාටු වෙන්න එපා. කලබල වෙන්න එපා. මං එන්නම් හැකි ඉක්මනින් ඔයාව මුණ ගැහෙන්න. I'll promise you to do it as soon as possible. I'll promise you to do it as soon as possible. මම පොරොන්දු වෙන්නම් ඔයාට ඒක කරනවා කියලා හැකි ඉක්මනින්. මම ඔයාට පොරොන්දු වෙන්නම් හැකි ඉක්මනින් ඒක කරනවා කියලා. We should take immediate actions against it as soon as possible. We should take immediate actions. අපි ඉක්මන් පියවර ගන්නට ඕනේ. ඉක්මන් ක්‍රියාමාර්ග ගන්නට ඕනේ against it. ඊට විරුද්ධව, ඊට එරෙහිව as soon as possible. හැකි ඉක්මනින්. We have to do it as soon as possible. අපිට ඒක කරන්න වෙනවා හැකි ඉක්මනින්. Let's do it as soon as possible. අපි එහෙම කිව්වොත් ඒකේ තේරුම let's do it as soon as possible. අපි ඒක කරමු හැකි ඉක්මනින්. We have to do something as soon as possible. අපිට යමක් කරන්න වෙනවා හැකි ඉක්මනින්. We have to do something as soon as possible. The criminal must be arrested as soon as possible. අපරාධකාරයව හැකි ඉක්මනින් අත්අඩංගුවට ගන්නට ඕනේ. The criminal must be arrested as soon as possible. A presidential election must be held as soon as possible. ජනාධිපතිවරණයක් පැවැත්විය යුතුමයි හැකි ඉක්මනින්. A presidential election must be held as soon as possible. එහෙමනම් මෙන්න මේ විදිහට as soon as possible සරල ෆ්‍රේස් එකක් වුණාට ඔයාට පුළුවන් ඔයාගේ දැනුමට අනුව ඔයාගේ දැනට තියෙන දැනුමට අනුව වාක්‍ය ආරම්භ කරන්න පුළුවන්. එකම රටාවෙන් නෙවෙයි. උදාහරණයක් කිව්වොත් should භාවිතයෙන් පමණක්ම වාක්‍ය නිර්මාණය කරන්න එපා. Let's, shall we ওই විදිහට ඔයා දන්න සියලුම ක්‍රම ඔස්සේ active passive භාවිතයෙන් වාක්‍ය නිර්මාණය කර ගනිමින් අන්න ඊට මෙන්න මේ කියන ෆ්‍රේස් එක එකතු කරලා වඩාත් අර්ථාන්විත වාක්‍ය නිර්මාණය කර ගන්න ඕනේ. අපිට මේක ලේසි මම ඒක දන්නවා කියලා ඉන්න ගියොත් ඔයාට පැහැදිලිවම තේරෙවි ඒක හිතන තරම් ලේසි නෑ. අපිට අවශ්‍ය මොහොතේදී විවිධ අර්ථයන් ගෙන දීම සඳහා භාවිතා කරනකොට හරිම අමාරුයි කියලා තේරෙවි. පොඩි උදාහරණයක් කිව්වොත් ඉබ්බගේ හාවගේ කතාව සිංහලෙන් අපි පොඩි කාලින් ධම්ම දන්නවා. අපි පොඩි කාලින් ධම්ම මේක දන්නවා. හැබැයි සිංහලෙන් ඉංග්‍රීසියෙන් අහලක් තියෙනවා. ඔයාට සිංහලෙන් අහපු කතාව සිංහලෙන් නැවත කියන්න පුළුවන් රස කරලා. නමුත් ඔයා උත්සාහ කරලා බලලා තියෙනවද ඔයාට මේ කතාව ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන්ද කියලා? මං චූටි අභියෝගයක් ඔයාට දෙනවා. බලන්න මම කියන දේ බොරුද කියලා. ඔයාට කොයිතරම් අමාරු වෙයිද ඔයා ඔය පොඩි කාලේ ඉඳන් දන්න ඉබ්බගේ හාවගේ කතාව ඉංග්‍රීසියෙන්
පොතක් බලන්නේ නැතුව කොහෙවත් ලියන්නේ නැතිව ඔයාගේ වචන දාගෙන ඔයාගේම ක්‍රමයට කියන්න උත්සාහ කරන්න. එතකොට තේරෙවි අපි කොච්චර දැනගෙන හිටියත් අපිට මෙහෙම පුහුණුවක් නැත්නම් අපිට ඒක අවශ්‍ය තැනදී කියා ගන්න බැහැ කියලා. මම මේ කියනවට ඔයා මේක කරලා බලන්න. එතකොට තේරෙවි අපි දන්නවා අනේ මේවා බොහොම සරල දේවල් නේ කියලා හිතුණට ඔයා මේ වගේ මම කියන විදිහට නිර්මාණශීලීව මේක ප්‍රයෝජනෙට නොගත්තොත් සරල දේන් උනත් ඔයාට ඇත්තටම කතා කරන්න බැරුව යනවා අවශ්‍ය තැනදී. අන්න ඒ නිසා මගේ මේ වීඩියෝ නරඹලා දැනුම ලබා ගන්නවා විතරක් නෙවෙයි මේ දෙන උපදේශ අනුවද ක්‍රියාත්මක වෙන පුහුණු වීම කරන ඔයාට නියත වශයෙන්ම අතිවිශිෂ්ට ජයග්‍රහණයක් ලැබෙනවාමයි. අන්න ඒ විදිහට ඉගෙන ගැනීමට පමණක් සීමා නොවි දෙන උපදේශ හරියටම පිළිපැදලා හරියටම පුහුණු වීම කරපු අතිදක්ෂයින් අතරින් එක්කෙනෙක් තමයි මෙන්න මේ ඉන්නේ. Hi everyone, I am Shadi Premchandra, retired army officer. Today I thought to make a video like this to bring you an important message regarding English language. Because today we can't keep away from this language at all. We know nowadays how people are struggling to learn this language. Some people give up learning this language because of that effort. Sometimes they may not be able to find out a good English teacher. I also had a lot of problems then with this language. Although I spoke in English, I made so many grammatical mistakes. To overcome from this grammatical mistake, I needed to find out a good English teacher with proper instructions. One day I saw a video clip on YouTube called Saman Yapa. I watched it. I was mesmerized to see the way of his narration, his pronunciation, and his solemn voice. At that moment, I thought he is the most suitable instructor for me to get improve my knowledge. By sending a small message to WhatsApp, I joined his classes. I got to improve my knowledge within short period. The specialty I see in these classes, the opportunity we have to speak in English. No matter how much knowledge we have, if you don't have opportunity to speak in English or practice it, we can't handle this language as we wish. If you join Saman Yapa classes, you can find all these opportunity. So, if you really want to improve your knowledge within short period like me, the Saman Yapa sir is there to help you. By taking part in his classes, you can get more beneficials. Why I say so? Because I know how I got to improve my knowledge by participating in his classes. That's why I mentioned you to participate in his classes and get the beneficial of it. You have the opportunity. Try once and feel the difference. I wish you all the best and good luck. Thank you. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්ති වලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එකට. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්වනවා. හයිවාරු නෙවෙයි කරලා පෙන්වනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙයි. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන කේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක් ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න, කම්මැලි නොවි පුහුණු වෙන්න, මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්.